තෙරුවන් සරණයි හැමදෙනාටම. අද මම චූටි කතාවකින් පටන් ගන්නම්. අපිට උගන්වපු එක්තරා ගුරුවරයෙක්. ඒ කාලේ දැන් මම හිතන්නේ අවුරුදු 20කට විතර ඉස්සෙල්ලා. එතුමාගේ යාළුවෝ ඉන්නවා. ඉතින් විදේශවල ඇත්තටම එංගලන්තේ ඉන්නවා සුදු මහත්තුරු. ඉතින් එකවරක් එතුමා එංගලන්තේ සංචාරය කරනකොට ඉතින් යාළුවොත් එක්ක කතා බහ කරලා ඉතින් තොරතුරු කතා කරනවානේ. ඉතින් ඊට පස්සේ ඉතින් කොහොම හරි මේ ඒ සර්ගෙන් අහලා තියෙනවා ඔබතුමා දැන් ලංකාවේ බෞද්ධ වෙන වැඩිපුර ඉන්නේ ඔබතුමා මේ ආගම මොකක්ද කියලා. ඊට පස්සේ කිව්වහම බෞද්ධ කිව්වහම ඒ මහතුරු අහලා තිනවා මේ ඒක මහත් එක්ක අහලා තිනවා ඒ බුදුරජාණන් වහන්සේගේ දර්ශනය මොකද්ද? දැන් ඔයාලගේ දහමක් මොකක් හරි තියෙනවනේ. ඒ දර්ශනය මොකද්ද කියලා අහලා තියෙනවා. මොකද්ද ඒ කියපු පණිවිඩය එහෙම අහලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ සර් දැන් බලනවලු මොකද්ද මේකට දෙන උත්තරේ කියලා. අයි කොහෙන් කියන්නද මොහොකින් කියන්නද? හිතා ගන්න බෑනේ එකපාරටම. ඉතින් ඊට පස්සේ මෙයා කල්පනා කර කර ඉන්නකොට මෙයාට කියන්නම කිසිම දෙයක් නැහැ. කිසිම දෙයක් එන්නේ නැහැ උත්තරයක්. ඊට පස්සේ ටිකක් වෙලා ඉන්නකොට මේ මහත්තයා ගාතාවක් කිව්වලු. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපණං ඒතම් බුද්ධාන ශාසන. ඊට පස්සේ සුදු මහත්තයා කිව්වලු ඒ ගාතාව කියලා මෙන්න මේක තමයි මේ බුදුරජාණන් වහන්සේගේ දර්ශනය කියලා. ඉතින් ඔන්න බලන්න ඒ සුදු මහත්තයා ඇත්තටම බෞද්ධ කෙනෙක්. ඒ දර්ශනය අහලා බෞද්ධ වෙච්ච මහත්තයෙක්. ඉතින් සර්ට ඇත්තටම ලැජ්ජ හිතුණලු. ඊට පස්සේ සර් ඇවිල්ලා අපිට ඒ පන්තියේදී ඒ කතාව කිව්වා. ඇත්තටම අපිත් එදා තමයි බුදුරජාණන් වහන්සේගේ දර්ශනය ඒක කියලා දැනගත්තේ. ඉතින් ඇත්තටම අද ලංකාවේ ඒ කියන්නේ බහුතර මම හිතන්නේ 90%කට එහා බෞද්ධයන්ගේ මේ ප්‍රශ්නේ අහුවොත් එහෙම ওই තත්ත්වෙම තමයි උදා වෙන්නේ. බෞද්ධයන්ගෙන් අහුවොත් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මොකද්ද කියලා ඇත්තටම උත්තරයක් නැතුව යනවා. හිතා ගන්න බෑ මොකද්ද කියන්නේ කියලා. ඉතින් එතකොට ඔන්න බලන්න ඒ සියලු බුදුරජාණන් වහන්සේගේ දේශනාව. සබ්බ පාපස්ස අකරණං. ඒ කියන්නේ සියලු පව් වලින් වැළකීම. සියලු පව් නොකිරීම. ඊළඟට කුසලස්ස උපසම්පදා. කුසල් කිරීම. සචිත්ත පරියෝදපණං. සිත දමනය කිරීම, සිත පුරුදු කිරීම, ඒ වගේ අදහසක් තියෙනවා. එතකොට ඒක තමයි සියලු බුදුරජාණන් වහන්සේලාගේ දේශනාව. එතකොට බලන්න ඇත්තටම මේ අපි බෞද්ධ විදිහට ඇත්තටම ලැජ්ජ වෙන්න ඕන අපේ දර්ශනය ගැන කවුරු හරි අහුවොත් කියන්න බැරි වෙන එක. දැන් ඉතින් ඒක නිසා අපි දැනගන්න ඕනේ මෙන්න මේක ඊටාම කියන්නේ වටිනා ගාථා රත්නයක්. එතකොට මේකේ අපිට තව පණිවිඩයක් දෙන්න. ලොකු පණිවිඩයක් දෙනවා. දැන් අපි සාමාන්‍යයෙන් සමාජය අපිට කියන්නේ පන්සිල් රකින්න කියලානේ හැමදාම කියන පන්සිල් රකින්න සමාජයක් කියනවා ඉතින්. ඔහොම කියනවා. ඉතින් එතකොට ඇත්තටම පන්සිල් කිව්වහම එතන තියෙන්නේ පද පහයි. එතන පද පහක් තමයි තියෙන්නේ. ඊට පස්සේ අපි පොයේ දවසට සිල් සමාදන් වෙනවා, අට සිල් කියනවා, දස සිල් කියනවා, ඔහොම තමයි. ඉතින් ඔන්න සීලේ සීමා වෙන ස්වභාවය. එතකොට ඇත්තටම අපිට පන්සිල් වලින් විතරක් සමාජයක් යහපත් කරන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ එනවා. පන්සිල් විතරක් රැකගෙන මේ ලෝකෙට මහ විශාල අනර්ථ ඕන තරම් කරන්න පුළුවන්. ඊර්ෂ්‍යා කරන්න පුළුවන්, ක්‍රෝධ කරන්න පුළුවන්, නේ? ඒ වගේ දේවල් කරන්න පුළුවන්. වෛර කරන්න පුළුවන්, අනුන්ට ඊර්ෂ්‍යා කරන්න පුළුවන්, කේලම් කියන්න පුළුවන්, නේ? රැකියාවල් නැති කරන්න පුළුවන්. කේලම් කියලා පෙස්සම් ගහන්න පුළුවන්. එතකොට ඒ වගේ ඇත්තටම පන්සිල් රැකගෙන ඕන තරම් සමාජයට හානිදායක දේවල් කරන්න පුළුවන්. දැන් ඇත්තටම පන්සිල් රකින්නට ඕන කෙනෙකුට හිංසා පීඩා කරන්න පුළුවන්. පන්සිල් කැඩෙන්නේ නැහැ. එතකොට ඒ වගේ අපි එතකොට ඒ වගේ පටු තැනක හිර වුණාම ඒකේ හිර වෙලා අපිට ගොඩාක් දේවල් ඊට වඩා නරක දේවල් කරන්න පුළුවන් නේ. කේලම්, හිස් වචන, ඔය වගේ ඒවා තියෙනවා. ඉතින් ඒ වගේ. එතකොට අපි බලන්න ඕනේ බුදුරජාණන් වහන්සේලාගේ දේශනාව අපි දැනන් හිටියනම් අපි එතනින් එහාට ගියපු රැකවරණයකට යනවා. ඒ කියන්නේ සබ්බපාපස්සා කරනවා. එතකොට අපිට හැම වෙලෙම අපි මොනවා හරි අතින් වෙන වරදක් මොනවා හරි අකුසල ධර්මයක් තියෙනවා නම් අන්න ඒ සියල්ලකින් මෙතකොට වැළකෙන්න අපි උත්සාහ කරනවා. ඒ සබ්බපාපස්සා කරනන්නේ. එතකොට කේලමක් කියන්නේ හිතනකොටත් අපිට හිතෙනවා එතකොට සබ්බපාපස්ස හොඳ නැහැ. තව කෙනෙකුට පෙස්සමක් ගහන්න. අනුන්ගේ දෝෂයක් කියන්න. එතකොට අපි ඇත්තටම කාට හරි බනින්නනේ. එතකොට ওই දේශපාලඥයන්ට ඔය වගේ අපි තියෙනවානේ පක්ෂ අතර අරවා මේ ඔය වගේ කතන්දර මිනිස්සු තියෙනවා. ඉතින් ඒ අයට හිරිහැර කරනවා, හින්ට් පාස් කරනවා නේ. ඒ වගේ තියෙනවා ඉතින්. අනුම්පද කියනවා. ඔව් ඒ වගේ දේවල්. ඉතින් එතකොට සබ්බපාපස්සා කරනම් කියන සීලයක එහෙම පිළිහිටපු කෙනෙකුට එතකොට හැම වෙලෙම බලලා මගෙන් කාට හරි එහෙනම් හානියක් වෙනවා නම් මටත් අනුන්ටත් කාට හරි හානියක් වෙන චූටි දෙයක් දැක්කම ආයෙ නම් ඒක අකුසලයක්. එතකොට ඒ පවක්. ඒකෙන් මම වලකින්න ඕන කියලා වලකිනවා. ඊළඟට කුසල් කරන්න. එතකොට කුසල් කිව්වහම ඊළඟට සියලුම කුසල් මොනවා හරි කුසලයක්. අපි කියමු වාහනයක යනකොට ෂීට් එකක් කාට හරිනේ. වයසක කෙනෙකුට නැති බැරි කෙනෙකුට අමාරු කෙනෙකුට. එතකොට ඒකත් කුසලයක්. ඒ වගේ එතකොට හැම වෙලාවෙම අපි කාට හරි පිහිටක් උපකාරයක් කරනවා නම් අන්න ඒක තමයි කුසලය කියලා කියන්නේ. හැම වෙලේම කුසලතාවයක් දියුණු කරනවා. කුසලතාවයක් කියන්නේ ඇත්තටම කුසලයක් කරනවා කියන්නේ අපහසු කාර්යයක්. ඒ කියන්නේ
මොනවා හරි ඇත්තටම අපහසු දෙයක්. කියන්නේ හොඳ දෙයක් කරන එක ලේසි වැඩක් නෙවෙයිනේ. දැන් ලෝක ස්වභාවය තමයි නරක දේවල් කරන්න ලේසි ගොඩක් වෙලාවට. එතකොට හොඳ දේවල් කරන්න අමාරුයි. ඒක තමයි කුසලතාවය කියලා කියන්නේ. ඉතින් එතකොට අපි නිතරම එතකොට එහෙම එකක් අපි දැනන් හිටියන එතකොට කුසලයේ පුරුදු කරන්න උත්සාහ කරනවා. දැන් අපි කියමු පාරේ මොනවා හරි වැටලා තියෙනවා. ගලක් හරි මොනවා හරි දැන් එක්කෝ නේ මොනවා හරි පළතුරු ගෙඩියක් හරි එහෙම. එතකොට ඒක සමහර වාහනයක යන කෙනෙකුගේ කකුලේ හැප්පිලා ඒ අනතුරක් වෙන්න පුළුවන්. එතකොට අපි ඒක අයින් කරනවා. ඒක කුසලතාවයක්. ඒක කුසලයක්. ඒ කියන්නේ මෙත් සිතින් කරන කාට හරි අනතුරක් වෙයි කියලා ඒ දේ කරනවා. දැන් එහෙම දැන් අපි පුරුදු වෙලා නැහැනේ සාමාන්‍ය සමාජයේ. එහෙම කරනවා අඩුයි. එතකොට ඕනම වෙලාවක දැන් වයසක මිනිස්සු මොනවා හරි බරක් උස්සගෙන යන අමාරු කෙනෙක් ඉන්නවා. ඉතින් අපිට අපි යන ගමන් අපිට ඉතින් චුට්ටක් ඕනනම් ඒක ගෙනිහිල්ලා දෙන්න පුළුවන් ඒ අපි යන තැනට. ඉතින් ඒ කෙනාට උපකාරයක් වශයෙන්. ඉතින් ඒ වගේ හැම වෙලේම අපිට කුසලතා දිනු කරන්න පුළුවන්. දැන් අපි සාමාන්‍යයෙන් බලන්නේ අපි අර පද ප්‍රමාණයකට සීමා වෙලා අපි එතන තමයි බලන්නේ. එතකොට මේ ටික තමයි කුසල් තියෙන්නේ. ওই ටික කරා එච්චරයි. එතකොට එතනින් එහාට දෙයක් නැහැ. දැන් බුදුවරයෙක්ගේ දේශනාව එහෙම නෙමෙයි මහා විශාල පරාසයක තියෙනවා. ආයේ ඒකේ හැංගෙන්න තැනක් නැහැ. ඒකේ මේ මග ඇරෙන්න තැනක් නැහැ. එතකොට ඒ වගේ විශාල කුසල ස්වභාවයක තමයි තියෙන්නේ. ඊළඟට එතකොට අපි සචිත්ත පරියෝදපණ. එතකොට සිත හැම වෙලේම සිත පිහිටුවා ගන්න ඕන, පුරුදු කරන්න ඕන, සිත දියුණු කර ගන්න ඕන. සිත කොහොමද දියුණු කරන්නේ? එතකොට සිතේ තමයි මේ සියලුම කුසල අකුසල ධර්මයන් ඇත්තටම ක්‍රියාත්මක වෙන්නේ. එතකොට අපි බලනකොට කුසල ධර්මයන්. දැන් අපි කියමු මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා. දැන් ඒ වගේ අපි සතර බ්‍රහ්ම විහරණ. ඒ කියන්නේ හැම වෙලේම අපිට මෙත් සිතින් වාසය කරන්න පුළුවන්. මෙත් සිතින් කියලා කියන්නේ ඇත්තටම මෛත්‍රී සිතිවිලි. ඒ කියන්නේ ලෝක සත්වයා කෙරෙහි හැම වෙලේම මිත්‍රත්වයෙන් කටයුතු කරන්න පුළුවන් නම් අන්න ඒකට කියනවා මෛත්‍රී කියලා. ඒ කියන්නේ මිතුරු අපේ හැම වෙලේම මිතුරු ස්වභාවය. දැන් අපි හිතන්නකෝ අපේ යාළුවෝ මිත්‍රයෝ අපිට හම්බුනහම මොනතරම් අපිට ඒ අය කෙනෙහි ලැබියාවක් තියෙනවද? එතකොට අපි ඒගොල්ලන්ට නිකන් පුදුමාකාර අපේම කෙනෙක් අපේම විදිහට අපිට දැනෙනවනේ. ඉතින් ඒගොල්ලන්ට අපි කිසිම වෙනසක් කරන්නේ නැහැ. ඒගොල්ලන්ට අපි මොන හරි කකා හිටියත් හොඳ දෙයක් තිබුණා අපි ඒක ඒ වෙලාවෙම යාට දෙනවා. එතකොට අපිට තව හොඳ යහපත් දෙයක් තිබුණොත් අපිට මේ පණිවිඩය යාට කියනවා. ඒ වගේ මිත්‍ර ස්වභාවය. මිත්‍රයාත් එක්ක අපි පුදුම ලෙන්ගතකමක් තියෙනවා. ඉතින් අන්න ඒ වගේ මේ ලෝක සත්‍යය කෙනෙහි මෙත් සිතින් වාසය කරනවා. එතකොට ඔන්න බලන්න මේ මෙත් සිත කියන්නේ එතකොට ඒ සිතේ දියුණු කිරීමක්. සාමාන්‍ය ස්වභාවය මෙත් සිත නෙමෙයි. අපි ඉතින් ගොඩක් වෙලාවට අපි අල්ලපු ගෙදර මිනිස්සයත් එක්ක අල්ලපු අනිත් පක්ෂයේ අයත් එක්ක එතකොට වෙන ජාතියක් එක්ක වෙන ආගමක් එක්ක නේද? ඒ වගේ නොඒක ආකාරයෙන් එක්ක අපිත් එක්ක රැකියා කරන අනිත් අයත් එක්කනේ හැම වෙලේම අපි තියෙන්නේ ඒ කියන්නේ මිත්‍ර ස්වභාවයක් නෙමෙයි. අමිත්‍ර ස්වභාවයක් තියෙන, ගැටෙන ස්වභාවයක් තියෙන. ඉතින් එතකොට අපිට ඔන්න මෙත් සිත පුරුදු කරන්න පුළුවන්. ඒ වගේම අපිට කරුණාව. ඇත්තටම කරුණාව. ඒ කියන්නේ කාගේ හරි දුකක් දැකලා අසරණ කෙනෙක් දැක්කහම ඒ කෙරෙහි හිතේ උණු වෙන ගතිය තමයි කරුණාව කියලා කියන්නේ. අනුන්ගේ දුක දැකලා අපේ හිතේ උණු වෙන ස්වභාවයක් හට ගන්නවා නම් අනුකම්පාවක් ඇති වෙනවා නම් ඒකට කියනවා කරුණාව කියලා. එතකොට අපි එයාට ඒක උපකාර කරන්න අපිට හිතෙනවා. ඒ කෙනා මේ දුකින් ගලව ගන්න ඒ අසරණභාවයෙන් මුදව ගැනීමේ චිත්ත ස්වභාවයක් හට ගන්නවා. ඉතින් එතකොට අපේ ඒක චිත්ත දියුණුවක්. එතකොට මුදිතාව කියලා කියන්නේ තව කෙනෙක්ගේ කියන්නේ සැපේ දැකලා අපි සතුටු වෙන ස්වභාවය. ඒ කියන්නේ අපිත් එක්ක ඉන්න අපට ඉන්න අය දියුණු වෙනවා දැක්කම සතුටු වෙනවා. එහා ගෙදර කෙනා වාහනයක් ගෙනල්ලා. එතකොට අන්න ඒක දැකලා සතුටු වෙන්න පුළුවන් නම් අන්න ඒක විශාල චිත්ත දියුණුවක්. එතකොට එහා ගෙදර ළමයයි අපේ ගෙදර ළමයයි එකම පන්තියේ. හැබැයි එහා ගෙදර ළමයි විභාගේ හොඳට පාස් වෙලා තිනවා අපේ ළමයි පාස් වෙලා නැහැ. හැබැයි ඒ වෙලාවෙත් අපි මේ ළමයා කෙරෙහි සතුටු වෙන්න පුළුවන් නම් අන්න මුදිතාව. ඒක ඇත්තටම ලේසියෙන් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. සාමාන්‍ය මිනිස්සුන්ට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි ලේසියෙන්. ඉතින් නමුත් ඒ බලන්න අසීමිත කුසලතාවය කියන්නේ එහෙම පුළුවන් නම් ඒක විස්මිත දෙයක්. අනුන්ගේ සැපේ දැකලා සතුටු වෙන එක. එතකොට තමන් එකට හිටපු යාළුවට උසස් වීමක් හම්බ වෙනවා. එතකොට ඒක දැකලා සතුටු වෙන්න පුළුවන් ඒක විස්මිත කුසලතාවයක්. විස්මිත හැකියාව, විස්මිත චිත්ත ස්වභාවයක්. ඉතින් ඒ වගේ අපිට ඒ චිත්ත ස්වභාවය දිනු කරගන්න පුළුවන්. ඊළඟට උපේක්ෂා මම මේවා ඇත්තටම කෙටියෙන් සඳහන් කරන්නේ මේවා විශාල පරාසයක විස්තර කරන්න පුළුවන්. මම කෙටියෙන් සඳහන් කරන්නේ. එතකොට උපේක්ෂාව කියලා කියන්නේ මදහස් ස්වභාවය. ඕනම දෙයකදී මදහස් ස්වභාවය. දැන් යාළුවයිමයි එකම දෙයකදී එක්කෝ අපි කියමු සම්මුඛ පරීක්ෂණයකට ගියා මොනවා හරි වුණා. දැන් තමන්ගේ සුදුසුකම් වැඩි, යාළුවගේ සුදුසුකම් අඩුයි. හැබැයි යාළුවා තමයි ඒකට තෝරගෙන තියෙන්නේ. ඉතින් අනේ මේ වෙලාවේදී අපි උපේක්ෂාවෙන් බලන්න පුළුවන් නම් අපිට කිසිම අමනාපයක් නැතුව මදහස් ස්වභාවයෙන් බලන්න පුළුවන් නම් අන්න පුදුමාකාර චිත්ත දියුණුවක් ඇත්තටම. ඉතින් ඒ වගේ මේ ලෝකේ හැම දෙයක් පිළිබඳව අපිට වෙන්නේ ලාභල. දැන් අපි මොනතරම් අසාධාරණයට ලක් වෙනවද සමාජයේ. දැන් අපි ඕන වෙලාවක අපි ඇවිල්ලා කියන මට මේ විදිහට කරා කියලා අපි කියනවා. හැමෝම එහෙම කියනවා. ඒ වගේ වෙලා තියෙනවා මේ අපි හැමෝටම මේ අත්දැකීම් තියෙනවා. එතකොට ඒ ස්වභාවයෙන් ගැටෙන්නේ දැන් අපි මොකද වෙන්නේ? එතකොට ගිනියම් වෙලා රත් වෙලා පුදුමාකාර දේශය හටගෙනනේ ඒ වගේ විශාල චිත්ත පීඩාවකට වික්ෂිප්තභාවයටපත් වෙනවා. හැබැයි අපි උපේක්ෂාව පුරුදු කරලා තියෙනවා. ඒ හැමතැනදී මේක මේ ලෝක ස්වභාවයක්.
මේක මට විතර නෙවෙයි හැමෝටමත් වෙන එකක්. මේක සාමාන්‍ය ලෝකයේ සිදුවන සිදුවීමක්. ඒ ස්වභාවයක්. එහෙම කියලා අපිට හිත හදා ගන්න පුළුවන් නම් උපේක්ෂාවෙන්. මෙතෙන්දී ඇත්තටම මේ හිත හදා ගන්නවා කියලා කියන්නේ දුකසේ මේ හිතේ අපි ඒක පිටට මුදා හරින්න නැතුව ඉන්නවා කියන එක නෙවෙයි. අභ්‍යන්තර චිත්ත ස්වභාවයෙන් මේක අපිට දැනෙන්නේ නැත්තම් අන්න ඒක තමයි මේ උපේක්ෂා ස්වභාවය කියලා කියන්නේ. මේ සියලුම චිත්ත ස්වභාවයන් එහෙමයි. ඒ කියන්නේ අපිට පීඩා ස්වභාවයන් නැතුව ඒක මධ්‍යස්ථ ඉවසන්න පුළුවන් නම් ඒකට කියනවා උපේක්ෂාව කියලා. ඉතින් ඒ වගේ එතකොට හැමතැනදී මෙහෙම වෙනකොට නම් පුදුමාකාර අපිට සැහැල්ලුවක් දැනෙනවා. අපිට ජීවත් වීමේ පුදුමාකාර හැකියාවක් පහසුවක් ලැබෙනවා. ඉතින් ඒක ඇතරේ මුනිවරුගේ දර්ශනය. ඔන්න බලන්න මේ දර්ශනය කියලා දුන්නාම ඒ විදිහට ජීවත් වෙනකොට හරිය පහසුයි. ඉතින් ඒක නිසා අපි ඒ ක්‍රම ටික ඇත්තටම පුරුදු වෙන්න ඕනේ. ඒ මුනිවරයෙක්ගේ දේශනාව අහලා දැන් අද ඉඳලා ඇත්තටම හිතා ගන්න මොනවද බුදුහාමුදුරුවෝ කිව්වේ? වෙන කිසිම මේ බුදුරජාණන් වහන්සේගේ ওই 84000 ධර්මස්කන්ධේ 84000 ධර්මස්කන්ධේ කැටි කරලා තියෙන ඔන්න ඔය ගාථාව ඇතුලේ. ඔය ඔතනින් තොර ආයේ දෙයක් නැහැ. ඉතින් එතකොට අපි ඒකේ සාරය ගත්තා වගේ තමයි ওই ගාථාවේ තියෙන පද 4 තේරුම් ගත්තොත් ඒ විදිහට අපේ ජීවිත හැඩගසා ගත්තොත් ඇත්තටම අපි ඒ සාරය උරාගත්ත වෙනවා. ඉතින් මේ විදිහට අපේ ජීවිතවලට ඒ ධර්මය අරගෙන ඒ මහා මුනිවරයන් වහන්සේගේ ධර්මය අරගෙන අපි ටික ටික හරි අපේ චිත්ත ස්වභාවය පුරුදු කරගෙන හිත නිවාගෙන මේ ගමනේ යන්න පුළුවන් නම් ඒක ඊටාම භාගයක් වාසනාවක්. හොඳයි එහෙනම් හැමදෙනාටම තෙරුවන් සරණයි.